අයිබෝන් ඉතින් මේ මිලක කුකින් ටෙක්නික් එක විදිහට අපි ඔයාලට තෝරගත්තේ කියලා දෙන්න කොහොමද පෝච් කරන්නේ කියලා. ඉතින් අපි පෝච් කරනකොට කෑමක් පොඩ්ඩක් සැලකිලිමත් විය යුතු කරුණු කීපයක් තියෙනවා. එකක් අපිට ෆ්ලේවර් ලික්විඩ් එකක් ඕන. එහෙම නැත්නම් වතුර උනත් ප්‍රශ්නයක් නැහැ. අපිට සාමාන්‍යයෙන් මීට් එක පෝච් කරන්න පුළුවන්, වෙජිටබල් එක පෝච් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆෘට්ස් පළතුරු මොනවා හරි පෝච් කරගන්න පුළුවන්. විශේෂයෙන් පේස්ට්‍රි සයිඩ් එකේ වගේ පෝච් කරනකොට ඒගොල්ලෝ සුගර් සිරප් එකක් වගේ දෙයක් පාවිච්චි කරනවා. ඉතින් ඒ කොහොම වුණත් අපි fish එකක් තමයි අද පෝච් කරන්න හැටි ඔයාලා කියලා දෙන්නේ. ඒ අමතරව ඉතින් රසම රස ක්‍රීමි චීස් සෝස් එකක් මම ඔයාලට හදන්න හැටි පෙන්නනවා. ඉතින් මතක තියාගන්න සී ෆුඩ් එකක් වගේ දෙයක් පෝච් කරලා අපි ක්‍රීම් සෝස් එකක් හදනකොට පාමසන් වගේ චීස් එකක් පාවිච්චි කරන්න එපා. ඉතින් ඊට හුඟක් කැප්ලා ඒ දේවල් සැලකිලිමත් වෙන්න. නමුත් ඔයාලට වෙන චීස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව රසම රස විදිහට green vegetable එකකුත් එක්ක healthy style එකට පෝච් ෆිෂ් එකක් හදාගන්න විදිය මම ඔයාලට අද කියලා දෙනවා. ඉතින් අපි සැලකිලිමත් වෙන්න ඕන අපේ ෆ්ලේවර් ලික්විඩ් එක අපි සිමර් පොයින්ට් එකේ තියලා තමයි පෝච් කරගන්න ඕන පෝච් කරනකොට. ඉතින් උඟක් බොයිලින් පොයින්ට් එකට යන්නේ නැහැ අපි. ඉතින් ෆ්ලේවර් ලික්විඩ් එකක් ඕන අපි සිමර් පොයින්ට් එකේ තියෙන්න ඕන. ඉතින් මේක ලේසියෙන් හදාගන්න පුළුවන් කෑම. ඉතින් අපි ගිහින් බලමු කොහොමද අපේ පෝච් ෆිෂ් එක හදාගන්නේ කියලා.
පෝච් ෆිෂ් එක ප්‍රසන්ටේෂන් කරගන්නේ කියලා. ඉතින් මෙතනදී පෝච් ෆිෂ් එකට අපි කුක් කරන වෙලාවට හුඟක් ස්ටොක් එකක් ගානේ අපේ ලික්විඩ් එක හුඟක් ඕනේ නැහැ. ජස්ට් කවර් වෙන්න විතරක් ලික්විඩ් එක තිබුණාම ඇති. ඉතින් ඔයාලට පොඩි පෑන් එකක් උනත් ගන්න පුළුවන්. ඉතින් ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ කුක් කරගන්න. ඉතින් හුඟක් වෙලා යන්නේ මේක හරිම ලේසි. ඊට අමතරව මේ සෝස් එකට අමතරව ඔයාලා කැමති සෝස් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ක්‍රීම් බේස්, චීස් බේස් එක එහෙම වුණාම නැත්නම් ඔයාලට වෙජිටේබල් බේස් එකෙන් යන සෝස් එකක් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලා ඩිසයිඩ් කරගන්න මොනවත් එක්කද අද ඔයාලා ඩිනර් එක ගන්න කියලා. ඉතින් මේ වගේ හෙල්ති ෆුඩ් එකක් ඒ කියන්නේ ඔයාලා දැක්කා මම කොහොමද මේ වෙජිටබල් එක බ්ලාන්ච් කරගත්තේ කියලා. ඉතින් වෙජිටබල් බ්ලාන්ච් කරගන්න විදිය වෙන විදිහකටත් පුළුවන්. මම ඔයාලට කලින් කියලා දීපු ආකාරයට මේ විදිහටත් ඔයාලට බ්ලාන්ච් කරගන්න පුළුවන්. මොකද ෆිෂ් එක කුක් වෙනකොට ෆිෂ් ස්ටොක් එකේ ෆ්ලේවර් එක ඔයාලගේ වෙජිටබල් එකට ඇඩ් වෙලා ඒක රිච් ෆ්ලේවර් එකක් දෙනවා. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. ඉතින් එහෙමනම් අපි කොහොමද මේකේ ටේස්ට් එක කියලා බලමු. සුපර් ෆිෂ් එක ගානට කුක් වෙලා තියෙනවා. ඕව කුක් වෙලා නැහැ. හොඳට ඇතුලේ මොයිස්චර් එක තියෙනවා. ඉතින් හුඟක් වෙලාවක් යන්න මේක කුක් කරගන්න. ඉතින් එහෙමනම් අලුත් වීඩියෝ එකකින් ඊළඟ දවසේ අපි හමු වෙනතුරු සිළු දෙනාටම අයිබෝවන් stay healthy.